ඉතින් මේ දැන් මේක මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මම පොඩ්ඩක් ඔව් අනිවාර්යෙන් ප්‍රශ්නයක් නෙමෙයි. මට ඊයේ හැන්දෑවේ නින්ද නෑ ගෙදර. ඒ මට ගෙදර නෑ මං දන්නේ ගෑනු කියනවා. කොල්ලා ලියලා ලියලා ලියලා. ලියලා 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 ලකුණු නෑ. මට මං බැලුවා. ඇත්තටම මේක අපිට දෙකමාරක් විතර කියනවා. ගුරුවරයා වුණාට මං මොකක්ද? මට තේරෙන දේ විතරයි. මගේ මනුස්සයා කියනවා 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 කොල්ලා පාඩම් කරාලු බෑ. කොල්ලා පාඩම් කරාලු. ඒ පොලිසියම තමයි. මේ ලියලා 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 ලියලා. ලකුණු නෑ. මේ මේක දැන් මේ ගෙදරෙත් ඕක වුණා, පළවෙනි වාරෙත් ඕක වුණාලු. අනිවාර්යෙන්. දෙවෙනි වාරෙත් මේක වෙලාලු. පැහැදිලි පැහැදිලි. තුන්වෙනි වාරෙත් මේක වෙයිලු. හැමදාම ඉන්න දෙන්නේ නෑ. මේ කතාව. කතා කවුද සිංහල ගුරුවරයා? බන්දුල. බන්දුල. අන්න හරි ඔය නම තමයි කිව්වේ. බන්දු බන්දුල තමයි කිව්වේ. ඔව් කතා කරමු. ආවේ තුනක් දාලා. ඒ තුනක්. තුනක් දාලා. ඒක නම් ඔව් දාන්න. නෑ නේ කතා කරමු. ඔය දැන් ඉන්නේ. ආ. මං හිතන්නේ අපේ බන්දුල සර් ඔව් ආ මම මේ මේ ඉඳගන්නද? නෑ කම නෑ. නෑ ඉඳගන්න. නෑ ඉඳ ගන්නවා නෑ ඉඳ ගන්නවා. නෑ නෑ දැන් මෙහෙමනේ. දැන් ඔබතුමා පාර පළවෙනි වාරේ මගේ දරුවට සමාජ කියලා ලකුණු 20න් 3යි. අපේ කොල්ලා මේ තියෙන්නේ සිංහල රචනාව. මේ සිංහල රචනාව මේක ලියලා තියෙනවා පිටු දෙකමාරක්. කියපු වචන ගානට වැඩිය මේක ලියලා තියෙනවා. ලියලා තියෙනවනේ. ලියලා තියෙනවා. එතකොට මේකට දීලා තියෙන්නේ ලකුණු හතරයි. මේකට ලකුණු හතරයි. මේකේ ඔව් හතරයි. දැන් මේකේ කොහෙවත්ම මේ රතු පාටකින් පෑනකින් බලපු බවක් මේකේ සඳහනක් වෙන්නේ නෑ. කොතනකවත් නෑ. අපි කොල්ලා දන්නවද? අපි කොල්ලා දන්නවද? අපි කොල්ලා දහම් දහම් බං නම බලන්න. දහම් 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 ලියපු එක මේ දහම් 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 නම මතක නෑ. දහම්. දහම්. එතකොට මේක සර් බැලුවොත් බැලුවා. මේ බලන්න සර් මේකේ මාතෘකාව වනයක අතරමං වූ මා. මාතෘකාව වනයක අතරමං වූ මා. මේ බලන්න මේ ලියලා තියෙන විදිය මේ වාක්‍ය දිහා බලන්න මේ වාක්‍ය දිහා බලන්න. පිටිපස්සෙන් කොටියෙකු.